பியானன்கேது புத்திரயானன்கேது சுதாத்மியானன்கேது நாமேன் ஆமேன். அப்பகே சுவாமின் வன ஜேசு கிறிஸ்து சுவாஹன்சேகி வரப்பிரசாதயத் தேவி பியானன்கே பிரேமயத் சுதாத்மியானன்கே ஜீவனயத் ஒப சியல்லன் சமக பவதீவா ஒப சமகத பவதீவா. சகோதர சகோதரியனி, அது உத்தான சமயே ஹயவன சத்தியே அங்கஹருவாதா தின எவகே விசேஷம் அங்கஹருவாத கியன்னே சுத்துஹூ சபாவட அயத் சதஹவத்துன் சஹா அனிகுத் அந்யாகமிக சதஹவத்துன் பவா அந்தோனி முனிதுமாகே மெதஹத்கம துல தேவ வரப்பிரசாதே அயதின்னாவு தினிய. மினிசா விசேஷம் அந்தோனி முனிதுமாகே மெதஹத்கம துல அப்பட அவசிய தேவ வரப்பிரசாத இல்லாகனிமு இவகேம் அப்பட லபுனாபூ தேவ வரப்பிரசாதவல்ட ஸ்தூதி பிதீமே திவ்ய பூஜாவக்லெஸ் மெ திவ்ய பூஜாவட சாபாகி வெமு. இவகேம் லபன இரிதா விசேஷம் சுவாமின் வஹன்சேகே அஹஸ் நகீமே மங்கல்ல தின அப்பி சமரணோ ஈலங்க இரிதா அப்பி சுதாத்மியானன் வஹன்சேகே ஆகமனிய பிலிபந்தவ சமரணோ மெனிசா மே பெமினென்னாவு மே மங்கல்ய மங்கல்யன்ட்டு அப்போ சூதானம் கரன்னு கீழ அப்பி தேவ்பியானன் வஹன்சிர கண்ணலவ் கரமின் மே திவ்ய ஆகேட்டு சாபாகி வேமோ இதாமத் பக்தியின் சீலு பலத்தி தேவியன் வஹன்சேட்டது சகோதர வருணிய ஒபட்டது மா பவு கல பவு கேமி சிதின் வசனேன் கிரியாவின் சா அதபசு கிரீமென் போ பவு கலமி ஏ மாகே வரதின்ய மாகே வரதின்ய மாகே மாத் வரதின்ய ஏயின் பாக்கியவாத் நித்திய கண்ணி மறிய துமியது சீலு சுருதுத்தியன் ஹா சுதவாத்தியந்த மாகே சகோதர வருணிய ஒபது மா உதேசா அபகே சுவாமின் வன தேவியன் வஹன்சேட யாக்ஞா கரன மென் அவனத வேலா சிரிமி. சீலு பலத்தி தேவியன் வஹன்சே அபட கருணா கர அபகே பௌகமா கர சதா ஜீவனே கர அபகே ஞானசேக்வா. ஆமென். சுவாமினி கருணா கலமெனவ சுவாமினி கருணா கலமெனவ கிறிஸ்துனி கருணா கலமெனவ கிறிஸ்துனி கருணா கலமெனவ சுவாமினி கருணா கலமெனவ சுவாமினி கருணா கலமெனவ அபி யாக்ஞா கரமு தேவி சுவாமினி மே பாஸ்கு சமயதி லபாகத் நவ ஜீவனே ஆனந்தேன் அவஹான்சகி ஜனதாவ பிரபோதவத் கலமெனவ அஹிமியோ தேவதருக்கம நெவதல லபீம ஹேத்துவென் பிரீதி வன ஊனட மரணின் நெவத நெகிட்டீம் அபேக்ஷாவென் செனசி ஜீவத் பீமடது வரம் தானே கலமெனவ மேகி தேவபா சுதாத்மெனன் சமக சதாகால் ஜீவத் வண்ணாவுது ரஜகம் கரன்னாவுது அவஹான்சகி புத்திரயானன் ஹா அபகே சுவாமிந்த வன ஜேசு கிறிஸ்து சுவாஹன்சே உதேசாம அபசமட லபேபா. ஆமென். பழுமூன தேவ பிரகாசனே அப்போஸ்தலோருன்கே கிரியாபுதென்கத் கொட்டசகி எவிட ஜனயா ஓன்ட விருத்தவ எக்வ நெகி சிறியஹ நடுகாரையோத ஓன்கே வஸ்திர இராதமா கோட்டுவலின் ஓனட தலன்னட அனகுலோய ஓன்ட போஹோ பாரதுன் பசு ஹிரகை தமா ஓன் பரிசமின் ரகபலாகன்னாலெச ஹிரகை முலாதயனியாட அனகலஹ மெசே அனலபு ஓஹு ஓன் அத்துலு சிரகாமரே தமா ஓன்கே பாத தண்டுகந்தன்வல சவிகலேய எஹெத் மத்தியம ராத்திரிய பமனேதி பாவுலுத சீலஸ்த யாக்ஞா கரமின் திவ்யன் வஹன்சேட கீகயுஹ ஹிரோகாரயோத ஓன்ட அஹுங்கன் தீகன சிறியஹ ஹதிசேன் மகத் பொலோகம்பாவக் விய ஹிரகெஹி அத்திவாரம செலவினி எகனெஹிம சீலு தொரவல் எரினி சியல்லங்கே பெந்தும் தெலீனி எக்கல ஹிரகெஹி முலாதேனியா நிந்தென் அவதிவ ஹிரகெய் தொரவல் எரி திபின பவ தெக்க ஹிர கருவன் பெனகேயை சிதா கடுவத சிய பண ஹானி கரகன்னட சரசுனேய எஹெத் பாவுலு கதா கரமின் ஒபட கிசி அனுதுரக் கரனுகன்ன அப்பி சியல்லோம மெஹியை மகத் ஹாண்டின் மொரகசா கீய எகல ஒஹு பஹனக் இல்லாகென அத்துல் பென பியன் வெவுலுமின் பாவுலு சஹா சீலஸ் இதிரியஹி வெட்டி ஓன் பிட்டத்தட கெந்தவா ගැලවීම ලබන පිණිසමා කුමක් කළ යුතුදැයි ඇසීය. ඔහු පිළිතුරු දෙමින් ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුන් වහන්සේ අදහගන්න. එවිට ඔබ ගැලවෙන්නේය. ඔබද ඔබේ ගෙයි වැසියෝද ගැලවෙන්නාහ යයි කීහ. තවද ඔහු ඒ මුලාදෑනියටද ඔහුගේ ගෙදර වැසි සියල්ලන්ටද සමිධානන් වහන්සේගේ වචනය පහදා දුන්හ. මුලාදෑනියා රාත්‍රියේ ඒ පැයේදීම ඔවුන් රැගෙන ඔවුන්ගේ තුවාල සේදුවේය. ඔහුද ඔහුගේ ගෙයි වැසි සියල්ලෝද එවෙලේම බෞතිස්ම ස්ථාපනය ලැබූහ. ඔහු තමාගේ ගෙට
ඔවුන් කැඳවාගෙන ගොස් කෑමෙන් සංග්‍රහ කොට තමා දෙවියන් වහන්සේ අදහගත් බැවින් සිය ගෙහි වැසි සියල්ලන් සමග අතිශයෙන් ප්‍රීති විය. දේවා කේසය දෙවියන් වහන්සේට සෝත්‍ර වේවා. පිළිතුරු ගිය ඔබගේ පිළිතුර අහෝ සමිඳුනි, ඔබේ සුරතින් ඔබ මා ගලවන සේක. අහෝ සමිඳුනි, ඔබේ සුරතින් ඔබ මා ගලවන සේක. සමිඳුනි, හදපතුලෙන් ඔබට තුති කරන්නෙමි. දෙවිවරුන් ඉදිරියේහි ඔබට කී ගයා ඔබ පසසන්නෙමි. ඔබේ ශුද්ධ මාලිගාව දෙස බලා නමස්කාර කරමින් ඔබේ කරුණා ගුණය සහ සද්ගුණය නිසා ඔබේ නාමයට තුති පුදන්නෙමි. ඔබගේ පිළිතුර අහෝ සමිඳුනි, ඔබේ සුරතින් ඔබ මා ගලවන සේක. ඔබේ නාමයත් ආඥාත් මාගේ උත්තරීතර බව ඔබ පෙන්වූ සේක. මා ඔබ යැදි දවසේදී ඔබ මට පිළිතුරු දුන් සේක. මාගේ සිත සවිකොට මට ධෛර්යය දුන් සේක. මම විපත්ති මැද හැසිරෙමි. නමුත් ඔබ මා රැකගන්නා සේක. ඔබගේ පිළිතුර අහෝ සමිඳුනි, ඔබේ සුරතින් ඔබ මා ගලවන සේක. ඔබ මාගේ සතුරන්ගේ උදහසට විරුද්ධව ඔබේ හස්තය දිගු කරන සේක. ඔබේ සුරතින් ඔබ මා ගලවන සේක. සමිදානෝ මා සම්බන්ධව අදහස් කරන දේ ඉටු කරන සේක. සමිඳුනි, ඔබේ ප්‍රේමය සදා පවතින්නේය. ඔබ ඇරඹූ දේ නිම කළ මැනව. ඔබගේ පිළිතුර අහෝ සමිඳුනි, ඔබේ සුරතින් ඔබ මා ගලවන සේක. සාදුකාරය. Hallelujah, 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 hallelujah. සත්‍යතාවේ ආත්මයානන් වහන්සේ පැමිණි කල උන්වහන්සේ සම්පූර්ණ සත්‍ය කරා යෑමට ඔබට මඟ පෙන්වන සේක. හල්ලෙලූයා. Hallelujah, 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 hallelujah. ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. විශේෂක ජුවාම්තුමන් විසින් ලියා තිබෙන දේවවාක්‍ය නමසේය. ස්වාමිනී, ඔබ වහන්සේට මහිමය වේවා. එහෙත් දැන්මා එවා වදාළ තැනන් වහන්සේ වෙතට යමි. එහෙ එසේ වුවද ඔබ කොහේ යන්නේ දැයි ඔබ අතරෙන් කිසිවෙක් මාගෙන් නොවසති. එනමුත් මා මේ දේවල් ඔබට කී බැවින් ඔබගේ සිත් දුකින් පිරී ඇත. කෙසේ වෙතත් මම ඔබට සැබෑව පවසමි. මාගේ නික්ම යාම ඔබගේ සුභසිද්ධිය පිණිසය. මා නික්ම නොගියොත් සහය දායකයාණන් වහන්සේ ඔබ වෙත වැඩම නොකරන සේක. එහෙත් මම යන්නෙමි නම් උන්වහන්සේ ඔබ වෙත එවන්නෙමි. උන්වහන්සේ පැමිණි කල පාපය ගැනද, ධර්මිෂ්ඨකම ගැනද, විනිශ්චය ගැනද ලෝකයාට වටහා දෙන සේක. පාපය ගැනයයි කීවේ ඔවුන් මා නොඅදහන බැවිනි. ධර්මිෂ්ඨකම ගැනයයි කීවේ මින් පසු ඔබ මා නොදකිනසේ මා පියාණන් වහන්සේ වෙතට යන බැවිනි. විනිශ්චය ගැනයි කීවේ මේ ලෝකයේ අධිපතියා විනිශ්චය කරන ලද බැවිනි වදාළසේක. සුවිශේෂක වාක්‍යයසේ. ක්‍රිස්තුනේ වහන්සේට ප්‍රශංසා වේවා. සුවිශේෂක වාක්‍ය මගින් අපගේ පව් මැකේවා. ප්‍රියාදර සහෝදර සහෝදරියනි, ජේසුගේ උත්ථානයෙන් පසුව උන්වහන්සේ විවිධාකාර තැන්වලදී තමන් වටේ හිටවු පිරිසට, විශේෂයෙන්ම උන්වහන්සේගේ අපෝසුලුවරුන්ට කීප වතාවක් කිව්වා, මම දැන් දෙවියන් වහන්සේගේ රාජ්‍යයට නැවත වරක් යන්නට පිටත් වෙන්නට කාලය හරි කියලා.
මේ නිසාම ආදර සහෝදර සහෝදරිනී ජේසු වටේ හිටපු පිරිස දැන් ජේසුගේ මරණයෙන් පස්සේ උන්ට ලොකු කලකිරීමක් නොසන්සුන්කාමයක් එවැගේම තමයි විශාල බියක් ඇති වෙලා තිබුණා උන්වහන්සේගේ උත්ථානයෙන් පස්සේ ඒ බිය ක්‍රමෙන් ක්‍රමෙන් තුරන් වෙන්නට පටන් ගත්තා විවිධාකාර තිවිච්ච උන්වහන්සේ සමග එක්කහු වෙලා කරපු විවිධාකාර කාර්යයන් උන් අතහැරලා ඉවරලා තමුන් නිස්සෙල්ල කරපු දේවල් වලට මේ කරන්නට පටන් ගත්ත මිනිස්සු ඔවුන්ගේ බිය ඔවුන්ගේ සංකාව ඔවුන්ගේ අවිනිශ්චිත භාවය ජීවිතෙන් වෙනස් වෙද්දී නැතුව යද්දී ජේසුත් අපිත් සමග ඉන්නවා කියන එක දැනගත්තට පස්සේ ජීවතුන් අතර හිටපු ජේසුට වඩා උත්ථානෝ ජේසු බලවත් කියන එක විවිධාකාර අවස්ථාවලදී මොවුන් දැනගත්තා. ඒ වගේම තමයි ඔවුන් දේශනා කරා දේව වචනය දේශනා කරන්නා උදේ පැහැදිලිව ශක්තිමත්ව ඒ වගේම තමයි ඒක ස්ථිර භාවයට පත් කරා විවිධාකාර ප්‍රාතිහාරයන් මගින් මේ ගෝලෙයින්ට ඒක කරන්නට පුළුවන්කම ලැබිලා තිබුණා. ඉතින් මේ නිසාම නැවත වරක් විශාල ශක්තියක් ලබාගෙන හිටපු ගෝල පිරිස දැන් ජේසු මෙහෙම කිව්වහම ඒ කියන්නේ මම නැවත වරක් ඔබ අතරින් වෙන් වෙලා ස්වර්ග රාජ්‍යයට යනවා දෙවියන් වහන්සේගේ පාමුල වැඩ සිටින්නට මම ආය ආරම්භ කරනවායි කිව්ව ගාම ආය මේ නොසන්සුන් භාවයට පත් වුණා. මේ නිසා තමයි කීප අවස්ථාවකදීම උන්වහන්සේගේ ගමන පිළිබඳව ගමනේ මොනවද ඔවුන්ට ලැබෙන්නා වූ දේ කියන එක ගමනේ මොනවද ඉතුරු වෙන්නේ ගමන ගියාට පස්සේ මොනවද ඔවුන් වෙතට එවන්නේ කියන එක පැහැදිලි කරලා දෙනවා විවිධ අවස්ථාවල. අද අවස්ථාවත් අද සුවිශේෂයක් ඒකයි. එතකොට ආදර සහෝදර සහෝදරින් උන්වහන්සේ කියන උන්වහන්සේ මිනිසෙක් විදිහට ඔවුන් සමග සිටියට උන්වහන්සේගේ ස්වර්ගාරෝහණයෙන් පස්සේ එන්නා වූ සුදහත්මයන් වහන්සේ පේන මිනිසෙක් විදිහට ඔබ අතර ජීවත් වෙන්නේ නැතුව යන්නට පුළුවන්. නමුත් නොපෙනෙන දෙවියන් වහන්සේව තමුන්ගේ ජීවිතය තුළ තමුන්ගේ ආත්මය තුළට සම්බන්ධ කරගෙන බොහොම සන්තෝෂයෙන් ඒ කටයුත්ත කරන්නට ඔබට පුළුවන්කම ලැබෙනවා. ඒක පිළිබඳව දෙන පොරොන්දුවක් පැහැදිලි. එතකොට ඒක උනාට පස්සේ මොනවද වෙච්ච දේ තමයි අද පළමෙනි කියවීමෙන් පෙන්නුම් කර දෙන්නේ. ඒක ගත්තට පස්සේ සුදහත්මයන් වහන්සේ ගත්තට පස්සේ යම්කිසි මිනිස්සේ සුදහත්මයන් වහන්සේ ගත්තට පස්සේ ඒ මිනිස්යාගේ ජීවිතය තුළ එහෙම නැත්නම් ඒ මිනිස්යෝ කීප දෙනාගේ ජීවිතය තුළ මොකද්ද සිද්ධ වෙන්නේ කියන එක අද පැහැදිලිව ප්‍රකාශ කරනවා ආදර සහෝදර සහෝදරිනි දෙවෙනි කියවීම පළවෙනි කියවීම මේකේ ආදර සහෝදර සහෝදරිනි අද මේ පාවුලු සහ සීලස් කියන දෙන්නව තවත් කීප දෙනෙක් එක්ක විශේෂයෙන් මේ දෙන්නව හිර කරනවා හිර කරන්නට හේතුවක් කියනවා අද ඒකේ පෙන්නුම් කර දෙන්නේ අපි ක්‍රියාපතේ ඔය පරිච්ඡේදයේ ඉස්සෙල්ල කොටස කියවල බැලුවදින් එහෙම ඒකට හේතුව මොකද්ද කියන එක පෙන්නුම් කරනවා. එතකොට ආදර සහෝදර සහෝදරනි රෝමානුව පිරිසක් මේ යකෙක් වෙහිච්ච එහෙම නැත්නම් භූත ආත්මයක් ආරූඪ වෙච්ච කෙල්ලෙක් ලවා සාස්ත්‍ර කියන්න පටන් අරගෙන විවිධාකාර දේවල් කියන්න පටන් අරගෙන එතනින් ඒ කෙල්ල මාර්ගෙන් සල්ලි හොයන්න පුරුදු වෙච්ච පළාතක්. ඔවුන් මේ පාවුලු සහ සීලස් ගිය පළාත. එතකොට ආදර සහෝදර සහෝදරියනි හැබැයි මෙතන අසුද්ධාත්මයේ ආරූඪ වෙලා හිටියට අර මිනිස්සුන්ට සල්ලි හම්බ වුණාට මේ ගැහණු ළමයා එකක් ප්‍රකාශ කරනවා මේ තමයි පාවුලුව සහ පාවුලුගේ ගෝලයෝ පිරිසව දැක්කට පස්සේ එකක් ප්‍රකාශ කරනවා මේ තමයි දෙවියන් වහන්සේගේ මේ ශක්තිය ලැබපු තැනැත්තෝ කියලා. එතකොට දේව සම්බන්ධතාවය තියෙනා වූ අය. එතකොට මේ මිනිස්සු මේ ආත්මයාට මේ භූත ආත්මයාට එහෙම නැත්නම් අශුද්ධ ආත්මයාට වැඩිය බලවත්කම් තියෙනවා. මේ මිනිස්සුන්ඩයි අපිටයි එකට ජීවත් වෙන්නට පුළුවන් කමක් නැහැයි කියන එක පැහැදිලිව මිනිස්සු ඉස්සරහ අපිට ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරනවා මේ කෙල්ලගේ කටින් කෙල්ල කියලා දානවා. එතකොට ආදර සහෝදර සහෝදරිනී ඒ වගේම තමයි ඊටවස්සේ මේක දෙතුන් පාරක් වුණාට පස්සේ සුදෝ පාවුලුතුමා කරන්නේ මේ භූත ආත්මයට එහෙම නැත්නම් අශුද්ධ ආත්මයට පලා යන්නට අන දෙනවා. අශුද්ධ ආත්මය පලා යනවා. අර ගැහණු ළමයා කිව්වා වගේම දෙගොල්ලන්ට එකට ජීවත් වෙන්නට පුළුවන් කමක් නැහැ කියන එක පැහැදිලි වුණා. එතකොට ආදර සහෝදර සහෝදරිනි අසුද්ධාත්මය පලා ගියාට පස්සේ අර මිනිස්සු කරගෙන ගිය ජොබ් එකට වැඩේ ගැස්සුණා.
ඊට පස්සේ තමුන්ට සල්ලි යන ආදායම් මාර්ගයක් පැහැදිලිව තියෙද්දි නිකන් හින්දට සල්ලි හොයන්න පුළුවන් මහන්සියක් නැතුව දැන් ගොඩාක් මිනිසුන්ගේ වෙලා තියෙන මහන්සියක් නැතුව හොරකම් කුණාට කමන්නේ අනින් මිනිසුන්ගේ රට නැති වුණාට කමන්නේ අනින් මිනිසුන්ගේ නාස්ති වෙලා ගියාට කමන්නේ අනිත් අයගේ ජීවිත නාස්ති වෙලා ගියාට කමන්නේ දැන් ගොඩාක් දෙනෙක් පුරුදු වෙලා තියෙන්නේ කොහොම හරි කමන්නේ අපි සල්ලි ටිකක් හොයා ගන්න ඕනේ ඒක මේ අශුද්ධ වැඩක් කරලාද අයහපත් වැඩක් කරලාද ඒක නීතියක් කඩලාද එහෙම නැත්නම් දරුවන්ට අයහපතක් වෙලාද අනාගතේ රටට මොනවා හරි අයහපතක් වෙලාද එහෙම නැත්නම් පරිසරයට හානියක් වෙලාද මේ අපිට සල්ලි හම්බ වෙන්නේ කියන එක ගැන කිසිම තැකීමක් නැහැ සමහර වෙලාවට අපේ පෞල් ජීවිතේට හානියක් වෙනවද දරුවන්ට තියෙන ආදර්ශමත් භාවයේ නැතු වෙනවද බිරිඳට තියෙන ආදරය නැතු වෙනවද එහෙම නැත්නම් ස්වාමි පුරුෂයාට තියෙන ආදරය නැතු වෙනවද දුන්නා වූ වගකීම දැන් පොරොන්දු කරා වූ යුතුයකම් ඉෂ්ට කරන්න පොරොන්දු වුණා වූ පොරොන්දු කැඩිලා යනවද ඒව මොනවත් නැහැ තමුන්ට සල්ලි හම්බ වෙනවා නම් එහෙම නැත්නම් තමුන්ට සන්තෝෂය හම්බ වෙනවා නම් ඕනෑම ජරා වැඩක් කරන්න දැන් මිනිස්සු පෙළඹිලා තියෙනවා ඒක තමයි මේ තියෙනා වූ తත්වය එතකොට ආදර සහෝදර සහෝදරනි මේ වගේ පිරිසක් තමයි මේ අශුද්ධාත්මයත් සමග සම්බන්ධ කරගන්නේ අශුද්ධාත්මයත් සමග සම්බන්ධ වුණාට පස්සේ ඒ ඉන්න උස්සානිය තුලදී සමහර වෙලාවට අශුද්ධාත්මය බව ප්‍රකාශ කරලා කියනවා ඒක තමයි මේ මිනිසුන්ගේ හෘද සාක්ෂියට කතා කරන්නේ මේ ගැහණු ළමයා කතා කරලා කිව්වා වගේ උඹලා කරන්නේ බොරුව උඹලා කරන්නේ වැරද්ද මේ මිනිස්සු කරන්නේ හරිය කියලා අශුද්ධාත්මය තමයි කතා කරලා කියන්නේ. නමුත් ඒක මිනිස්සු පිළිගන්න කැමති නැහැ. ඒක තමයි අද වෙලා තියෙන උදේ ආදර සහෝදර සහෝදරනි. එනිසා මේක උනාට පස්සේ තමුන්ට තියෙන වාසිය තමුන්ට තියෙන අපේ ජොබ් එක එහෙම නැත්නම් සල්ලි එන මාර්ගය තමුන්ට ජීවිතය තුළ රඳාගෙන පැවැත්වෙන්නට තියෙන අනිත් අයගේ අවධානය ගන්නට තියෙන මාර්ගය නැතුව ගියාට පස්සේ මේ මිනිසුන්ට යකානගිනවා. අද ඉන්නව මිනිස්සුන්ටත් එහෙමයි. ගොඩක් වෙලාවට තමුන් අයහපත්කම් කරලා යම්විසි දෙයක් උපයාදි යම්විසි පැවැත්මක් හදාගෙන තියෙද්දි තනතුරු ලබාගෙන තියෙද්දි ඒක කොහොම කෙරුවත් කමන්නේ මොන අපරාධයක් එච්චර එතන සිද්ධ වුණත් කමන්නේ එහෙම තියෙද්දි ඒකට තර්ජනයක් එල්ල වේගෙන යනවනම් යහපත් පැත්තෙන් එතකොට පටාස් ගාලා යහපත විනාශ කරලා යහපත හිරාඩස්සි කරලා හරි කමන්නේ තමන්ගේ පැවැත්ම තහවුරු කරගන්න තමයි කටයුතු කරන්නේ ඒක දැන් අපිට පැහැදිලිවම පෙනෙන්නා වූ දෙයක් ආදර සහෝදර සහෝදරිනි. නැත්තටම නැති වෙලා තියෙද්දි අයහපත නිසා විනාශ වෙලා තියෙද්දි සමහර විට රටක් සමහර වෙලාවට පවුලක් සමහර වෙලාවට සමාජයක් විනාශ වෙලා තියෙද්දි අපේ පැවැත්ම තහවුරු වෙනවා නම් අපි ඒක දිගටම කරගෙන යන්නට තමයි උත්සාහ කරන්නේ. ඒකට බාධා වුණොත් එහෙම ටකස් ගාලා ඒකට බාධා වෙන්නා වූ අයව එක්ක හිරාඩස්සි කරනවා. ඒකට විරුද්ධව කතා කරන්නා වූ අයව හිර අඩස්ති කරනවා තමුන් කරන වැරද්ද මේක වැරද්දක් මේක අයහපතක් සිද්ධ කරන්නේ මේක අපරාධයක් කියලා පෙන්වා දෙන්නට උත්සාහ කරන්නා වූ අය කොයි තරාතිරමක හිටියත් කමන්නේ ඒ මිනිසුන් හිර අඩස්ති කරනවා එහෙම නැත්නම් විනාශ කරනවා මරලා දානවා වහලා දානවා මේ ඒ මිනිසුන්ට තාඩන පීඩන කරනවා ඒ වගේ වැඩක් ඊට පස්සේ පාවුළු සහ සීලස් ඇතුළු පිරිසව මේ අයව ගිහිල්ලා ඉවරලා හිරාඩස්සි කරා. ඒ වගේම තමයි රාත්‍රියේදී හිරාඩස්සි කරලා නිකන් හිටියේ නැහැ. හිරේ ඇතුළෙදිත් ඔවුන දඬු කඳේ ගහනවා. අද අපි ඇහුම් කඳුන්න පළමෙනි කියවීමෙන් ප්‍රකාශ කරන්නේ ඕකයි. ඊළවසේ ආදර සහෝදර සහෝදරියනි අපි කරන්නේ නැති ඔවුන් කරපු තව ලොකු වැදගත් දෙයක් තියෙනවා. මේ වගේ තත්වයක් ඇති වෙලා මේ යහපත කරන්න ගිහිල්ලා දේව වචනය දේශනා කරන්න ගිහිල්ලා දෙවියන් වහන්සේ පිළිබඳව අනින් මිනිස්සුන්ට කියන්නදී කියා දෙන්න ගිහිල්ලා ඒ වගේම තමයි අශුද්ධාත්මයන්ට විරුද්ධව සටන් කරලා අශුද්ධාත්මයන් පළවා හරින්න ගිහිල්ලා ඉවරලා ඔවුන්ට හිරවත් කන්න වුණා. ඒ වගේම තමයි කකුල් දෙකම දඬු කඳේ ගහගෙන රාත්‍රිය ගෙවන්න සිද්ධ වුණා. එහෙම ගෙවන්න සිද්ධ වෙලා තියෙද්දි ආදර සහෝදර සහෝදරිනි අපිනම් එක්ක අපිත් එක්ක හිටපු අපේ සමග ඇසුරු කරපු අයට චෝදනා කරයි දෙමව්පියන්ට චෝදනා කරයි බිරිඳට ස්වාමි පුරුෂයාට චෝදනා කරයි දරුවන්ට චෝදනා කරයි අසල්වැසියන්ට චෝදනා කරයි ඒ වගේම තමයි සමහර විට දෙවියන් වහන්සේට චෝදනා කරයි
පැහැදිලිවම දෙවියන් වහන්සේගෙන් පටන් අරගෙන මම අර කිව්වා අනිත් ඔක්කොම දෙනාට චෝදනා කරනවා. නමුත් දැන් ඉන්නව මිනිස්සයෝ චෝදනා කළ යුත්තාට චෝදනා කරන්නේ නැහැ. අපි හිතමුකෝ ආණ්ඩුව නිසා, ආණ්ඩුව කරපු වැරදි නිසා, දේශපාලකයෝ කරපු වැරදි නිසා අපිට දුක් විඳින්න වෙලා තියෙද්දි මේක පෙන්වා දෙන්නව අයට චෝදනා කරන්න පුරුදු වෙලා ඉන්නවා මිසක නියම චෝදිතයට චෝදනා කරන්න පුරුදු වෙලා නැහැ. ඒක පැහැදිලිම දෙයක්. නමුත් චුදෝ පාවලුතුමා සහ උන්වහන්සේගේ ගෝලයෝ මේ එකක්වත් කෙරුවේ නැහැ. ඔවුන් කරපු එකම දේ තමයි දෙවියන් වහන්සේට ප්‍රශංසා කරා. ජීවිතේටවත් අපි කරන්නේ නැති දෙයක්. ජීවිතේටවත් අපිට ඔහොම අනාථ වෙලා අසරණ වෙලා දඬු කඳේ වැදිලා ඉන්නේ නැති, ඔතන ඉඳගෙන රාත්‍රියේ නිදි මරාගෙන දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන සිරිතක් නැහැ කිසිම මිනිස්සෙක. දැන් නම් මම නම් කවදාවත් දැකලා නැහැ එහෙම. එවනම් මේ මිනිස්සුන්ට පිස්සු වෙන්න ඕනේ. පිස්සු හැදිච්චාම සමහර මිනිස්සු අපේ පල්ලිවලටත් එනවා. රාත්‍රී කාලේ ඒ මිනිහට මොලේ හොඳ නැති හින්දා ලේසියෙන් හොයාගන්න පුළුවන් තැන ස්ථානය දැන් ගොඩාක් වෙලාවට එන්න පුළුවන්, කිසිම ආරවුලක් නැතුව එන්න පුළුවන් ස්ථානය පන්සල පල්ලිය. එනිසා පිස්සු හැදිච්ච ගමන් පන්සලට පල්ලියට. අනිත් ජීවිතේටවත් පල්ලිය ආපු නැති මිනිස්සු පිස්සු හැදුනට පස්සේ, යකා වැහුණට පස්සේ දේවස්ථානයට පන්සලට තමයි යන්නේ. ඒ වගේ මේ එතකොට ආදර සහෝදර සහෝදරිනී පිස්සු හැදිලා තියෙන්න ඕනේ අර විදියට ප්‍රශංසා කරන්න. නමුත් සුද්ධාත්මයන් වහන්සේ ඇවිල්ලා තිබුණ නිසා ඒකත් එක්තරාකාරයක පිස්සුවක් තමයි. සුද්ධාත්මයන් වහන්සේ ආවට පස්සේ ඔවුන්ව සුද්ධාත්මයන් වහන්සේගෙන් පිරුණාට පස්සේ නියම කටයුත්ත කරන්නට මිනිස්යාව යොමු කරනවා. යහපත කරන්නට මිනිස්යාව යොමු කරනවා. ඒ වගේම තමයි අයහපත ජීවිතේට සිද්ධ වෙද්දී ඒක දරා සිටින්නට පුළුවන්කම මිනිස්යාට ලබා දෙනවා. ඒක තමයි සුද්ධාත්මයන් වහන්සේ ආවට පස්සේ වෙන දේ විදිහට ජේසු අර ගෝලයන්ට කිව්වේ. එතකොට මේක ඇත්ත වෙලා තියෙනවා දැන් චුදෝ පාවලුතුමාගේ ජීවිතේට මේ වුණා වූ සිද්ධිය තුළ. ඒක තමයි දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්නේ. අමුතු ජීවියක් ලැබලා, අමුතු ශක්තියක් ලැබලා, අමුතු සන්තෝෂයක් ලැබලා, විවතක් වෙන අවස්ථාවේදී අමුතු සන්තෝෂයේ තුල දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්න ඇතුළාන්ත ශක්තියක් ලබා ගැනීම. ඔන්න ඕක සුද්ධාත්මයන් වහන්සේ again මේ අපිට ලැබෙනා වර ප්‍රසාදය. එතකොට ආදර සහෝදර සහෝදරිනි අපිට විශේෂයෙන්ම මේ කාලේ අපි මේ ගත කරන අපේ රටේ දැන් තිවෙන්නා වූ කාලය තුල මේක ඉතාමත් වැදගත්. මොකද අපිට හැමදාම උදේ එළිවෙනොත් එහෙම අහන්න දකින්න මේ පෙනෙන්න තියෙන ගොඩාක් වෙලාවට අයහපත් දේවල්. මිනිස්සු ගොඩාක් දෙනෙ දඬු කඳේ වැදිලා තියෙන්නේ. මිනිස්සු ගොඩාක් දෙනෙ කිරේ ගෙදර ඉන්නවා. වැඩවලේ ඉන්නවා, මගතොට යනවා එනවා. නමුත් නාමිකව හිරේ නැතුවට ගොඩාක් දෙනාගේ ජීවිතේ හිරේ. සමහර මිනිස්සු කසාද බැඳලාට පස්සේ බාහර්යාව නිසා හිරේ. සමහර නෝනලා එහෙම නැත්නම් කාන්තාව කසාද බැඳලාට පස්සේ ස්වාමි පුරුෂයා නිසා හිරේ. සමහර දෙමව්පියෝ දරුවෝ කරන වැඩ නිසා හිරේ. සමහර දරුවෝ දෙමව්පියෝ කරන වැඩ නිසා හිරේ. මේ ගෙදර ඉන්න මිනිස්සු අල්ලපු ගෙදර ඉන්න මිනිස්සයා නිසා හිරේ ගිහිල්ලා. එහෙම නැත්නම් අල්ලපු ගෙදර ඉන්න මිනිස්සයා මේ මිනිස්සයා පල්ලිත් යනවා සමහර වෙලාවට. පල්ලිත් ගිහිල්ලා තමයි මේ හිර ගෙදර ගහලෝ කරන වැඩ කරන්නේ. එතකොට ආදර සහෝදර සහෝදරනි ගොඩාක් දෙනෙක් දැන් ඉන්නා වූ කාලය තුල අද වර්තමාන සමාජය තුල ගොඩාක් දෙනෙක් හිරේ වැටිලා තියෙන්නේ. ඒ නිසා තමයි සුද්ධාත්මයන් වහන්සේ ලබාගෙන දෙවියන් වහන්සේට ඒ වෙනුවෙන් ප්‍රශංසා කරන්නට පුළුවන්කම ඉල්ලලා යාඥා කරනවා. ඒක තමයි අත්‍යවශ්‍යම දේ. ඒක තමයි අපිට නැතිම දේ. එතකොට ආදර සහෝදර සහෝදරනි මෙහෙම මේගොල්ලෝ යාඥා කරා විතරයි දෙවියන් වහන්සේගේ ප්‍රකාශන ඇති වුණා. පොළොවේ හෙල්ලෙන්න ගිහිල්ලා ඉවරලා බිත්ති කඩාගෙන වැටිලා, වහල කඩාගෙන වැටිලා, මිනිසුන් පොඩක් තුවාල වෙලා අර බෙහෙත් දානවයි කියලා කතන්දරේ අපි අහුම් කන්දුන්නු. එතකොට ආදර සහෝදර සහෝදරනි මිනිසුන් සුළු තුවාල ලබලා විශාල ගැළවීමක් ඇති වුණා. සුද්ධාත්මයන් වහන්සේ ආවට පස්සේ ඒක තමයි වෙන්නේ. එතකොට චූටියට රිදීමක් ඇති වෙලා විශාල ගැළවීමක් ඇති වෙනවා. ඊට පස්සේ ආදර සහෝදර සහෝදරියනි ඔවුන්ට යන්න පුළුවන්කම ලැබුණා. හිර ගෙදර බිත්ති තාප්ප නැහැ. හිර කූඩුවක් නැහැ. නිකම්ම මේ මෙතන ඉන්න මිනිස්සුන්ට ගැළවිලා එළියට යන්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔවුන්ට දඬු කඳ ගහලා තිබුණා.
කකුල් දෙක හොල්ලන්න බැරුව හිටම මනුස්සයින්ට කකුල් දෙක ඇවිදීමේ හැකියාව නිදහස සම්මුණා. අත් දෙක හොල්ලන්න බැරි මනුස්සයින් හිටියා ඒ හිරගෙදර ඇතුලේ පාවුලු සහ සීලස්. නමුත් ඔවුන්ට අත් හොල්ලන්න පුළුවන්කම ලැබුණා. ඒ වගේම තමයි කතා කරන්න හයියෙන් කෑකෝ ගහන්න බැරි තත්වෙන් කෑකෝ ගහීමේ හැකියාව, පැහැදිලිව කතා කිරීමේ හැකියාව, මේ ඔක්කොම ලැබුණා. අහිමි වෙලා තිබෙච්චා වූ දේවල් හිමි වුණා. සමහර වෙලාවට හිමි වෙලා තිබෙච්චා වූ දේවල් බොහොම සන්තෝෂයෙන් අත්හරින්න පුළුවන්කම ලැබුණා. ඉතින් ඊට පස්සේ ආදර සහෝදර සහෝදරිනි, තමුන්ගේ මේ රැකියාවට එව නැත්තම් තමුන් දැරූ තනතුරට බහදාවක් වෙයි, ඒට විපතක් වෙයි කියලා හිතේ තියාගෙන හිරගෙදර මුලා දායනිය කඩුව ගන්න අතට දිවි හානි කරගන්න. පාවුලුතුමා කෑ ගහලා කියනවා, අපි විනාශ වෙලා අපි ගැලවිලා පැනලා ගිහිල්ලා නැහැ, අපි මේ ඇතුලේ ඉන්නවා. එනිසා ඔබගේ ජීවිතය විනාශ කරගන්න යන්න එපා. ඒ විතරක් නෙමෙයි, මේ විපත මේ සිද්ධ වෙච්ච ආකාරය සුදු පාවුලුතුමා යාඥා කරපු හැටි මේ මිනිස්සු දකින්නේ නැති, මේ මුලාදානිය දකින්නේ නැති. ඒ වගේම තමයි මේ මිනිසුන් මේ වගේ විපතක් වෙලත් දෙවියන් හා සමග සම්බන්ධ වෙලා අපූර්වට ඉන්නෝනේ, සන්තෝෂෙන් ඉන්නෝනේ. ඒව දරා ගන්න ඕනේ අපූර්වට කියන ඒ අත්දැකීම මේ මිනිස්සයා දකින්නේ නැති ඈතේ ඉඳලා රාත්‍රිය තුල. ඒ වගේම තමයි ඔවුන්ට ගැලවීම ලැබෙච්ච හැටි දකින්නේ නැති. එතකොට මේ මිනිස්සයා පාවුලු ගාවට ඇවිල්ලා පහනක් ඉල්ලගෙන ඇවිල්ලා ඉවරලා කතා කරලා කියනවා, ගැලවීම ලබන්නට මම මොනවද කරන්න ඕනි කියලා. එතකොට කියනවා, වෙන මොනවත් කරන්න ඕනේ නැහැ, මේ චූටි දෙයක් කරන්න තියෙන්නේ. අපි ජීවිතේ හදා ගන්නට, පවුලක් ගන්නට, විවාහ වෙන්නට, රැකියාව ගන්නට, ඉගෙන ගන්නට මුළු ලෝකෙම පෙරලනවා. මුළු ලෝකෙම පෙරලලා අන්තිමට ලබාගත්ත දෙයක් නැහැ. ළමයි හදලා ඉවරලා ලොකු මහත් කරන්නට, ඔවුන්ට උගන්වන්නට දෙමව්පියෝ පොඩි කාලේ ඉඳලා මහා යුද්ධයක් කරනවා. ළමයාගේ පොත් බෑග් එක අරන් යාමේ ඉඳලා අනිත් ඔක්කොම කරනවා. නමුත් අන්තිමට මේ ළමයා ලොකු වෙලා රස්සාවක් අරගෙන දෙමව්පියන්ට කරන්න ඕනේ කාලෙදී සමහර ළමයින්ගෙන් දෙමව්පියන්ට සල්ලි විතරයි ලැබෙන්නේ, වෙන කිසිම ලයක් හැමෙන්නේ නැහැ. කෑම ටික විතරක් ලැබෙනවා, ඉන්න තැනක් දීලා තියෙනවා. ඒක නෙමෙයි උනේ දෙමව්පියන්ට අපි ඔය ලබන්න දෙන්නේ. එහෙම ගියාම බලන්න පුළුවන් ඒගොල්ලෝ මොකද්ද කියන කතාව. අපේ දරුවෝ පාද අපිත් ගාව නැතුව සමහර දෙමව්පියෝ මේ වාසනාවන්ත වෙලා තියෙනවා. ඒගොල්ලන්ට වැඩි සල්ලි නැහැ, මහා සල්ලියක් නැහැ. නමුත් ඔවුන් සමග ඉඳලා මේ පුතා මාත් එක්ක ඉන්නවා, දුව මාත් එක්ක ඉන්නවා, පොඩි පුතා මාව බලන්න එනවා, පොඩි පුතාගේ දරුවෝ මාත් එක්ක සෙල්ලම් කරනවා, ආච්චි අම්මේ එහෙම නැත්නම් ලොකු අම්මේ කියලා කතා කරනවා, සීයේ කියලා කතා කරනවා, ලොකු තාත්තේ කියලා කතා කරනවා. ඒගොල්ලෝ මේ ගේ ඇතුලේ දඟලන ඒ වලින් බොහොම සන්තෝෂය ලැබීමේ හැකියාව තියෙනවා. මේවා මිසක අය දින්නේ ඔය වයසට ගිය අය. නමුත් ඔවුන්ට කොච්චර සල්ලි දීලා බෙහෙත් තෙහෙත් දීලා නර්ස් කෙනෙක්ව එහෙම නැත්නම් මේ හෙදියෙක්ව හෙද කෙනෙක්ව ළඟින් තියලා ඉවරලා ඈත රටක ඉඳලා මෙහෙට සල්ලි එවලා වියදම් කිරීම ඔවුන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ගොඩාක් පවුල්වලට ගොඩාක් දෙමව්පියන්ට අද වෙලා තියෙන්නේ ඒකයි. එනිසා ඔවුන් ජීවිතේ පෙරදිලා තියෙන්නේ ආදර සහෝදර සහෝදරින්. සමහර විට දුප්පත් මිනිස්සෙක් එච්චර මහන්සි වෙන්නේ නැතුව තමුන්ගේ දරුවට යන්තම් එහෙම මෙන් උගන්වලා ඉවරලා ඒ ළමයා සමහර වෙලාවට බලා ගන්නවා ඒ දෙමව්පියන්ව. අන්න ඒක එතනයි සන්තෝෂේ තියෙන්නේ. එනිසා අපි සල්ලි වලට ගන්නට පුළුවන්, ඉගෙනගෙන ගන්නට පුළුවන් දේවල් මුළු ලෝකෙම පෙරලගෙන ගන්න හැදුවට චුද්ධාත්මයන් වහන්සේ ආවට පස්සේ තමයි මොකද්ද මෙතෙන්ට අවශ්‍ය, මොකද්ද කරන්න ඕනේ, මොකද්ද හරි, මොකද්ද ගැළපෙන, මොකද්ද යහපත කියන එක හඳුනා ගන්නට පුළුවන්කම ලැබෙන්නේ. එතකොට දන්නේම නැතුව ගැළවීම ලැබෙනවා හිරගෙදර මුලා දෑනියට. පාවුලුතුමා කිව්වේ ඒකයි, ඔබ ජේසුගේ නාමය අදහගන්න, එතකොට ඔබ ගැළවෙනවා. ඔබ ගැළවෙනව විතරක් නෙමෙයි, ඔබ ගැළවෙනවයි කියවනේ ඒක තනි වචනයක් නැහැ, මුළු පවුලම ගැළවෙනවා, ගෙදර ඉන්නව ඔක්කොම ගැළවෙනවා. ඒක නිසා අපි මොකද්ද කරන්න ඕනේ කියන එක පැහැදිලිව පෙන්නුම් කර දෙනවා. අපි ගැළවුණාට පස්සේ ඒ ගැළවීම අනිත් අයත් එක්ක බෙදා ගන්නවා. සුදෝ පාවුලුතුමා කරේ ඒකයි. ඔය
ඒ වෙලාවෙම සුද්ධාත්මයන් වහන්සේව ඒ අයට පෙන්නලා දීලා ඒ අයව බෞද්ධුස්ම කරලා ඉවරලා එතකොට තමුන් ලබා තිබුණ ගැලවීම අනිත් අය සමගත් බෙදා ගන්නවා. ඒක ඊටමත් වැදගත් වෙනවා. ඒ ගැලවීම පවත්වා ගන්නට ඊටමත් ලොකු ශක්තියක් වෙනවා. ඔන්න ඔය පණිවුඩය ජීවිතයට සම්බන්ධ කරගෙන ඒ තුල සුද්ධාත්මයන් වහන්සේගේ ආලෝකය ලබා ගන්නට ශක්තිමත් වෙමු. ලෝකාකෘති විස්වාමිනී අප බෝහන්සේට පුදන මේ පූපය ඔබගේ මහත් දෑවැන්න අප ලබාගත් හේඳ පොළවේ සරුසාරයෙන් හා මිනිසන්ගේ ශ්‍රමෙන් හා සෑදුන හේඳ අප සඳහා ජීවනදායක පූපේ වාට පත්වන හේඳ බෝහන්සේට ප්‍රශංසා වේවා. දෙවියන් වහන්සේට සදා ප්‍රශංසා වේවා. ලෝකාකෘති විස්වාමිනී අප බෝහන්සේට පුදන මේ මිදිරස ඔබගේ මහත් දෑවැන්න අප ලබාගත් හේඳ මිදිවැලේ ඵලදායෙන් සහ මිනිසන්ගේ ශ්‍රමෙන් හා සෑදුන හේඳ ඔබ සදාත්මික පාණේ බවට පත්වන හිඳ වහන්සේට ප්‍රශංසා වේවා. දෙවියන් වහන්සේට සදා ප්‍රශංසා වේවා. සහෝදර සහෝදරියනි මාගේ සහ ඔබගේ යාගය සීල බලිත දෙවි පියාණන් ඉදිරියේ ප්‍රසන්න වන පිණිස අපි ආඥා කරමු. ස්වාමින් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයටත් වන සඳහාද අපට තමන් වහන්සේගේ මුළු සුද්ධ සභාවටත් ප්‍රයෝජනක් වන සඳහාද ඔබගේ හස්තවලින් ස්වාමින් වහන්සේ මේ යාගය පිළිගන්නාසේක්වා. අපි ආඥා කරමු. දෙවි ස්වාමිනී අපගෙන මේ පාස්කු යාගය නිතර සතුටු සිතින් පිදීමට අපට වරම් දානය කළ මැනව. එමගින් අප ලබන්නා වූ දහම් සුවය අපට සදාතන ආනන්දය ලබා ගැනීමට හේතුවක් කළ මැනව. මෙකිදී අපගේ ස්වාමින් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අප සැමට ලැබේවා. ආමෙන්. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. ඔබගේ සිත යොමු කරන්න ස්වාමින් වහන්සේ වෙත යොමු කර සිටිමු. අපගේ දෙවියන් වන ස්වාමින් වහන්සේට සූති කියමු. ඒ යෝග්‍ය උදේතුද ක්‍රියාවකි. දිවි ස්වාමිනී සෑම කල්හිම ඔබට තුතිපිතේතුවද ක්‍රිස්තුස් වහන්සේ අපගේ පාස්කු බිලිපඳු ලෙස යාගයක් වූ මේ උතුම් සමයේදී වඩා මහත් හරසරින් අප වහන්සේට තුති ප්‍රශංසා කිරීම සැබවින්ම යෝග්‍ය යුතුය සාධාරණයේ ගැලවීම දායකය. කුමක් නිසාදයත් උන්වහන්සේ මගින් අපි ආලෝකයේ දරුවන් වී සදාතන ජීවිතයට බිහි වූයෙමු. ස්වර්ග රාජ්‍යයේ දොරටුවද අප සඳහා විවෘත විය. උන්වහන්සේගේ මරණය හේතු කොටගෙන අපි අපගේ මරණයෙන් ගැලවුණෙමු. උන්වහන්සේගේ උත්ථානය මගින් අපි නව ජීවිතය කරා උත්ථාන වූයෙමු. එයින් උත්ථානයේ ජයග්‍රහණයෙන් උදම් වී ලෝපුරා වහන්සේගේ විශ්වාසක ආනන්ද වන්නෝය. ස්වර්ගීය බලතාවයෝද සුරදූත සමූහයාද නිතිපතා ඔබට තුති ගී ගයමින් ඔබ වහන්සේගේ මහිමය මෙසේ වර්ණනා කරන්නෝය. ශ්‍රීසුද්ධ ලෝකාගෘ දෙවි ස්වාමීන් වහන්සේ ශ්‍රීසුද්ධ අහස පුරවත් වහන්සේගේ මහිමෙන් පිරිතිබේ. ස්වර්ගයේ ජය ශ්‍රී වේවා. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් වඩින පානෝ භාග්‍යවත්ය. ස්වර්ගයේ ජය ශ්‍රී වේවා. එසේ ස්වාමිනිය වල් සැබයින්ම ශ්‍රීසුද්ධ සියලු ශුද්ධතාවේ උල්පත වහන්සේමය. එයින් ඔබගේ ආත්මයානන්ගේ ආනුභාවයෙන් මේ පඳුරු පරිශුද්ධවත් කරන මෙන් අවනත වායද සිටිමු. අපේසේ අදුනේ මේ පඳුරු අපුදේ සාපගේ ස්වාමින් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධිරයත් බවට පත්පණු සඳහාය. උන්වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු ලැබීමට පෙර පූපේ රැගෙන තුතිපුදා ඒ කඩා මෙසේ කියමින් සිය ශ්‍රාවකයන්ට දුන්සේක. ඔබ සැම මෙයින්ගෙන අනුභව කරන්න. සැබවින්ම මෙය ඔබ උදෙසා පවරා දෙනු ලබන මාගේ ශරීරයයි. මාගේ ස්වාමිනී මාගේ දෙවියනි. රාත්‍රී භෝජනයේ වැළඳ වූ පසුව උන්වහන්සේ සේම කුසලානද රැගෙන නැවත තුති පුදා මෙසේ කියමින් සිය ශ්‍රාවකයන්ට දුන්සේක. ඔබ සැම මෙයින්ගෙන පානය කරන්න. සැබවින්ම මෙය අභිනව උද අනන්ත උද ගිවිසුමේ මාගේ රුධිර කුසලානයි. පව්කමාව සඳහා ඔබ උදෙසාද සියලු මනුෂ්‍යයන් උදෙසාද මෙය වකුරවනු ලබන්නේ මා සිහි කිරීම පිණිස මෙය සිඳු කරන්න. මාගේ ස්වාමිනී මාගේ දෙවියනි. අපි විශ්වාස කරන අභිරහස මෙසේ ප්‍රකාශ කර සිටිමු. ස්වාමිනිය වහන්සේ බුදුසේක. ස්වාමිනිය වහන්සේ උත්තානුසේක.
ස්වාමී ඔබ වහන්සේ නැවත වඩිනසේක. එයින් පියාණනි උන්වහන්සේගේ මරණය දුත්තානේද සිහිපත් කරමින් ජීවනදායක පූපේද ගැලවීම දායක කුසලානද අපි ඔබ වහන්සේට පුද කර සිටිමු. ඔබ හමුවේ සිටිමින් ඔබට සේවය කරන්නට සුදුසන් වශයෙන් සැලකීම ගැන අපි ඔබ වහන්සේට තුති පුදමු. තවද ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයටත් ශ්‍රී රුධිරයටත් සහභාගී වන්නාව අප සැම දෙනම සුදහත්මයන් විසින් එක්සත් කරනු ලබන ලෙස අවනත වායද සිටිමු. ස්වාමිනී මුළුලවෙහි පැතිර පවත්නා ඔබ වහන්සේගේ ශුද්ධ වූ සභාව සිහිපත් කළ මැනව ෆ්‍රැන්සිස් නැමති ශුද්ධෝත්තම පියානන්ද, මැල්කම් රංජිත් නැමති අප රදගුරුතුමන්ද, සහායක රදගුරුතුමන්ලාද සකල පූජක පිරිසද සමග එම සභාව දයාගුණයෙන් පිරිපුන්වන්නට සැලැස්සුව මැනව අප අතරින් නැසී ගියා වූ සියලු දෙනාම සිහිපත් කරගෙන උන් වෙනුවෙන් යාඥා කරමු. ස්වාමිනී උත්තානේ බලාපොරොත්තු ඇතුව මිය ගිය අපගේ සහෝදර සහෝදරියන්ද වහන්සේගේ දයානුකම්පාව කෙරෙහි විශ්වාසය තබමින් නැසුණ අනෙකුත් සියල්ලන්ද සීකර වහන්සේගේ ශ්‍රී වත මණ්ඩලයේ ආලෝකයේ වෙතට ඔවුන් කැඳවා ගත මැනව අප සියල්ලන්ට දයානුකම්පා කළ මැනව භාග්‍යවත් දේව මාතාවන් වන කන්‍යා මරියාවන්ද, සුදෝ ජුසේ තුමන්ද, සුදෝ අන්තෝනි මුණතුමන්ද, සුදෝ ජුසේ වාස් මුණතුමන්ද, අනිකුත් සියලු ශුද්ධවන්තයන්ද අපෝස්තුලවරුන් හා සමග අප දෙක්වී සදාතන ජීවිතය සඳහා නැවත නැගිටින්නට අප සැම සුදුස්සන් කළ මැනව. තවද ඔවුන් හා සමග වහන්සේට ප්‍රසංසා කරන්නටද, වහන්සේගේ මහිමය වර්ණනා කරන්නටද, වහන්සේගේ පුත්‍ර වූ අපගේ ස්වාමීන් වූ ජේසු ක්‍රිස්තුස් වහන්සේ මගින් අප සැමට වරම් දුන මැනව. උන්වහන්සේ මගින්ද, උන්වහන්සේ සමගද, උන්වහන්සේ කෙරෙහිද සියලු බලතේ දෙවි පියාණනී සුදහත් පැනන් හා සමග එක්ප වැඩවසන්නා බෝහන්සේට සකල ගෞරවයක් මහිමයක් සදාටමත් වේවා. ආමෙන්. ගැලවීම දායක අනුපන්නතිනින් පුහුණ වී දේව උපදේශයෙන් පුහුණු වී අපි මෙසේ යාඥා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනී බෝහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙලෙදිනේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව අපට වරද කරන අයගේ වැරදි අප ක්ෂමා කරන්නාක් මෙන් අපගේ වැරදිද ක්ෂමා කළ මැනව පාපවස්සාවට අසු වීමට අපට ඉඩ දී අයහපතින් අප මුදාගත මැනව. ස්වාමිනේ සියලු අයහපතින් අප මුදාලන මෙන්ද අපගේ මෙම ජීවිත කාලයේදී අපට සාමය දෙන මෙන්ද අපි අයදිමු. එවිට බෝහන්සේගේ කරුණාබර පිහිට ලැබ නිරතුරුම පවෙන් මිදී සියලු කරදරයෙන් සුරක්ෂිත වේ. අපගේ ගැලුම් කරුවාණන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු. මක් නිසාද යත් රාජ්‍යයේද බලයේද මහිමේද සදාහනම වහන්සේගේ සාමය ඔබ සමග තබා යමි. මාගේ සාමය ඔබට දෙමේ සුවකීය ශ්‍රාවකයන් අමතාව දාළ ජේසු ක්‍රිස්තුස් ස්වාමිනි. වහන්සේ අපගේ පාපයන් නොතකා වහන්සේගේ සභාවේ විශ්වාසය සලකා වහන්සේගේ කැමැත්ත පරිදි මම සභාවට සාමයේද සමගියද දාණය කරන්නට කරුණා කළ මැනව වහන්සේ සදහට වැඩ සිටින සේක රජකම් කරන සේක. ආමෙන්. ස්වාමින් වහන්සේගේ සාමය හා සමාදානය ඔබ සමග නිතර පවතිවා. ඔබ සමගද පවතිවා. අපි එකිනෙකා සමගම සාමය බෙදා ගනිමු. ඔබ සැමට සාමය වේවා. ලොවේ පව් හරින දේවාජ බාලකයාණනි අපට කරුණා කළ මැනව ලොවේ පව්වරණ දේවාජ බාලකයාණනි අපට කරුණා කළ මැනව ලොවේ පව්වරණ දේවාජ බාලකයාණනි අපට සාමය දුර මැනව. මෙන්න දේවාජ බාලකයාණෝ, මෙන්න ලොවේ පව් හරින තැනන් වහන්සේ, උන්වහන්සේගේ භෝජනයට කැඳවීමලත් අපි සැමදෙන භාග්‍යවන්ත වන්නෙමු. ස්වාමිනී ඔබ වහන්සේ මාගේ නිවසට වඩින්නට මම සුදුසුෙක් නොවෙමි. ඒත් වචනයක් පමණ වදාළ මැනව එවිට මාගේ ආත්මය සුව වන්නේ. ස්වාමි දරුවනි, ඔබ වහන්සේ සත්ප්‍රසාදේ වැඩ සිටින බව මම විශ්වාස කරමි. සියලුම වරප්‍රසාද ඔබගෙන් ලබා ගන්නට පුළුවන් බව මම අදහා ගනිමි. මේ වනතුරුම
ඔබට විරුද්ධව කළ අනදරවලට බෝසේ වික්ෂෝප වෙමි. මේ ආදරය නිසා ඔබව සක්‍රමේන්තු ආකාරයෙන් දැන් ලබා ගන්නට නොහැකි බැවින් ආත්මික ආකාරයෙන්වත් ලබා ගන්නට කැමති වී බෝසේ ආශා වෙමි. ස්වාමි දරුවනි, මාගේ හෘදයට වඩිනවා සොඳේ. ඔබ වහන්සේ සැබෑ ලෙසින් දැන් මා වෙත වැඩි ආසේ සිපාචාර කර ස්තුති කරමි. ඔබට වැඩියෙන් වෙන කාටවත් ආදරේ නොවේමි. ඔබගෙන් කිසි කලෙක අහක් නොවන්නට මට කරුණා කළ මැනව. අපි ආඥා කරමු. දිවි ස්වාමිනි, අපගේ අයදීමට කරුණාවෙන් සවන් දුන මැනව, අප පිදූ මේ ගැලවීම දායක යාගේ මාර්ගයෙන් මෙලෝ ජීවිතයේ සියලු අවශ්‍යතාවයන් සපුරා දී සුරලෝ සදා සැපතද අපට දාන්නේ කළ මැනව. මෙකිද අපගේ ස්වාමින් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අප සැමට ලැබේවා. ආමෙන්. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. සියලු බලති දෙවි මහත්මයාණෝ, පියාණෝ, පුත්‍රයාණෝ, සුධාත්මයාණෝ අප සැම දෙනා ආශිර්වාද කර ආරක්ෂා කර සුවපත් කරනසේක්වා. ආමෙන්. යන්න ස්වාමින් වහන්සේ තුල සාමයෙන් සහ ප්‍රීතියෙන් යන්න. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සාන්ත කුරුසේ අධ්‍යාල මේ අපේ සතුරුගේ බලවා දේවා. අපගේ දිවි ස්වාමිනී පිතාගේ පුත්‍රයාගේ ඉස්පිරිතු සාන්තුගේ ආමෙන්. ආමෙන්. ජෙස්පීටයි ජෙස්පීටයි ෆාදර්.